මේනේ බලන්න. Hello guys, ඉතින් ඔන්න ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද අපි ගියේ බ්‍රෙඩ් ටෝක් එක පැත්තට. ඇත්තටම මම ගියේ නෑ. මම ගෙනාවා මේ Uber Eats එකෙන් තමයි මම ඕඩර් එක දැම්මේ. මේ දවස්වල වෛරල් වෙලා තියෙන බ්‍රෙඩ් ටෝක් එකේ චිකන් ෆ්ලොස් බන් එක තමයි අද try කරන්න හදන්නේ. බලමු අපි කොහොමද කියලා මේක. මෙන්න තියෙනවා ඒ චිකන් ෆ්ලොස් බන් එක බ්‍රෙඩ් ටෝක් එකේ. මේනේ බලන්න. මේ කියන වගේම පට්ටම ක්‍රීමි ෆිලිං එකක් තියෙන මේකේ. මට මේ දැනගන්න හම්බුන විදිහට මේකේ මයෝ එග් ඒ වගේ ෆිලිං එකක් තමයි තියෙනවා කියන්නේ. ඉතින් අපි කාලා බලමු මේකේ කොහොමද ටේස්ට් එක කියලා. ඇත්තටම ටේස්ට් එක හොඳයි. මේ ෆිලිං එක පට්ටම රහයි. ඔනස්ට් ඔපිනියන් එක කිව්වොත් මේ ෆ්ලොස් බන් එක ඇත්තටම පට්ට රහයි. මේක මේ රුපියල් 695ක් වෙනවා Uber Eats එකෙන් නෝමල් ගන්නකොට. මේ වීක් ඩේස් වලට ඔෆර් එකක් තියෙනවා 150ක. මං දැක්කා ඒ ගොඩක් වෙලාවට ඒ 150 ඔෆර් එක බ්‍රෙඩ් ටෝක් එකේ තියෙනවා. රුපියල් 347යි වුණේ මේ ෆ්ලොස් බන් එක. ඉතින් ඇත්තටම හොඳයි මේ චිකන් එක මේ උඩින් දාලා තියෙන ෆ්ලොස් චිකන් ෆ්ලොස් කියලා තමයි දාලා තියෙන්නේ. අනිවාර්යෙන් කාලා බලන්න ඕන සුපිරි බන් එක.